සුබදාසන පුංචි යාළුවනේ අදත් අපි අලුත්ම අලුත් DIY එපිසෝඩ් එකක් අරන් ඕගලොන්ගේ ගෙදරට ආවා. ඉතින් අද මාත් එක්ක අංජන මාමත් ඉන්නවා. ආයුබෝවන් අංජන මාමේ. ආයුබෝවන් නැන්සිත. ඉතින් අද මොකද්ද අපි හදන්න යන්නේ? අද මම හදන්න කල්පනා කරේ LED ස්ටෑන්ඩ් එකක්. මේක අපිට නයිට් ලයිට් එකක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්. අපි රෑට අර කාමරේ ඔන් කරලා තියෙන්නේ ලයිට් අඩු. ලයිට් එකක්. අන්න ඒ වගේ පාවිච්චි කරන්නත් පුළුවන්. ඒක හදන්න අපි මේ ටික තමයි මම පාවිච්චි කරන්න ඉන්නේ. දැන් ඔයාලා පේනවා ඇති මට වෙනදාට වඩා වෙනස් කම්පනන්ට්ස් ටිකක් තියෙන්නේ නේද? හරිම අඩුයි කම්පනන්ට්ස්. ඉතින් කොහොමද මේකේ හදන්නේ නේද? මෙහෙමයි. කියුබ් එකයි ස්ට්‍රක්චර් එක හදන්න කියුබ් එකයි මේ පොප්සිකල් ස්ටික් ටිකයි පාවිච්චි කරනවා. ඊට පස්සේ කාඩ්බෝඩ් වලින් තමයි අර ලයිට් එකේ ෂේඩ් එක හදන්නේ. ඒක අපි වැඩ කරන විදිය බලද්දි බලමු. හරි? ඊට පස්සේ පවර් එක විදිහට අපි කොයින් සෙල් පාවිච්චි කරනවා පොඩි කොයින් සෙල්. හරි? ඊට අමතරව LED වලින් තමයි අපි එළිය ගන්න. හරි? එක එක වර්ගයේ LED මම ගෙනල්ලා තිනවා. ඊට අමතරව අර ලයිට් එකේ ෂේඩ් වලට නැත්තම් පොඩි පෙටල්ස් වගේ ඒවට ගන්න මේ කාඩ්බෝඩ් වලින් කපපු ෂේප්. හරි? මේ ටික තමයි අපිට ඕන වෙන්නේ. එහෙනම් අන්තර මාමේ අපි බලලායිමුද මේක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. අපි එහෙනම් බලමු අපේ LED නයිට් ලයිට් එක වැඩ කරන විදිය. හරි? හරි ආලෝනේ. ඉතින් අපි LED නයිට් ලයිට් එක වැඩ කරන විදිහ අපි දැක්කනේ. එහෙනම් අපි මේක හදන විදිහ බලමු. හරිම ලේසි ස්ටෙප් ටිකක් තියෙන්නේ නේද ඉතින්? හරිම ලේසි ස්ටෙප් ටිකක් තියෙන්නේ මේක හදන්න. ඉතින් මම ඉස්සල්ලාම ස්ටෙප් එක මං කරලා මම යන්ත්‍රෙට බාර දෙනවා මේක හදන්න. හරි? ඉස්සල්ලාම අපි ස්ට්‍රක්චර් එක හදාගමු නේද? අපේ මේකේ ව්‍යුහය හදාගමු. කතුරක් අරගෙන පොප්සිකල් ස්ටික් එකක් අරගෙන මේක දෙකට කපා ගන්න යන්න. කපලා බලනවා මේක හරියටම සයිස් එක හරිද කියලා. ආ හරියටම හරි. ඊට පස්සේ යන්සිතර තියෙන්නේ මෙන්න මේක අයි අකුර වගේ. ඉංග්‍රීසි අයි අකුර දන්නව නේද? ඒ වගේ අලව ගන්න තියෙන්නේ. හරි? මට මේක අලවලා දෙන්න පුළුවන්ද ඔයාලට? හරි. තව ටිකක් ගම් දාන්න. හොඳට ප්‍රෙස් කරන්න. අතුරට යනකම් ප්‍රෙස් කරන්න. අන්න හරි. හරි. දැන් මේක මේකට ලයින් එකෙන් තියන්න ග්ලූ ගන්න එක. දැන් අලව ගන්න මේක ගොඩක් වෙලා ගන්න එපා. ඉක්මනට වේලෙනවා. හරි අර උඩ ප්‍රමාණයටම බලන්න හරිද කියලා? හරි නේ. මේක තමයි අපේ බේස් එක. ඉතින් අපි ඊළඟට අලව ගන්න යන්නේ අපේ බේස් එකේ කියුබ් ටික. වුඩන් කියුබ්. ඉස්සල්ලාම මෙන්න මෙතනින් අපි එක කියුබ් එකක් අලව ගන්නවා. ඒක අලවන්න බලන්නවා. හරි. දැන් අපේ අනිත් කියුබ් එක අලව ගන්න. මෙතන ඉන්නේ. පොඩ්ඩක් ඇතුළට වෙන්න ගත්තත් කමක් නැහැ. මේ පැත්තට එන්න ගන්න පුතේ. අන්න එතන. හරි. දැන් දාන්න බලන්න පුතේ අනිත් කියුබ් එක එතනින් අලව ගන්න. හරි. දැන් අපි කරන්න යන්නේ ඔය කියුබ් එක උඩ තව කියුබ් දෙකක් අලව ගන්න යන්නේ. හරි. දැන් අලව ගන්න. දැන් ඒක උඩ තව එකක් අලව ගන්න. හරියටම හරි. හරි. දැන් අපි ඔක අලෝගම්. හරි. දැන් හරි කෙලින්ද බලන්න දෙන්න බලන්න මම බලමු. දැන් මේ අපි හදාගත්ත නයිට් ලයිට් එකේ බේස් එක. මේ වගේ ග්ලූ එකකින් අලවද්දි මේ වගේ පොඩි නූල් වගේ තියෙන ඒවා ක්ලීන් කරගන්න. නැත්නම් ඔයාලට වැඩ කරන්න අමාරුනේ. ස්පයිඩර් වෙබ්ස්. හරි. ඉතින් ඊට පස්සේ මට දැන් මේකේ තියෙන්නේ කොයින් සෙල් දෙක අලව ගන්න. ඒ ස්ටෙප් එක මම ඔයාලට කරලා පෙන්නන්න. හරි? අපි ඉස්සල්ලාම කොයින් සෙල් එක එළියට ගන්න ඕනේ. මට අමාරුුණා. හරි. තනින් කපලා එළියට ගමු. මේ කොයින් සෙල් එක ගොඩක් රත් වෙන දෙන්න එපා. හොඳ නැහැ. ඒකෙන් හින්දා අපි මේ කොයින් සෙල් එකට ග්ලූ දාලා ටික වෙලාවකින් තමයි අලව ගන්නේ. හරි? මම ඒක කරලා පෙන්නන්නම්. තනිකරම කොයින් සෙල් එක ඇලවෙන්නේ මේ ග්ලූ එකෙන්. හරි? ඔන්න ඔයාගේ ගම් ගොඩාක් දාලා මම මෙන්න මේ කොයින් සෙල් එක ඔන්න ඔය විදියට අලවලා කරකනවා. මොකද එතකොට හැම පැත්තටම ගම් ඒකේ ගෑවෙනවා. හරි? ඊට පස්සේ මම වේලෙනකන් ඔන්න ඔය විදියට දිනනවා. හරි. ඒ විදියට මම දෙවෙනි කොයින් සෙල් එකත් අලව ගන්නද? හරි. දෙවෙනි කොයින් සෙල් එක තියෙන්නේ ඔන්න වගේ ගම් ටිකක් දාලා අර වගේම අලව ගන්න. ඒකත් අලවලා නැහැ නේද? දැන් මේක වේලෙනකන් පොඩි වෙලාවක් අපි තියමු. හරි. මම මේ ටික අයින් කරගන්න. හරි. ඊළඟ මේක වාගාව තියෙනවා මම. මේක ඇලවෙනවද බලන්න. ඒ කියන්නේ මේ පැත්තට නැමෙනවද බලන්න. හරි. නැමුණොත් මට කියන්න.
හරි එන්සිට දැන් අපේ අර මලක් වගේනේ නයිට් ලයිට් එක වැඩ කරන්නේ නේද අර මල්පැති වගේ තිබ්බ නේද ඉතින් ඒ මල්පැති වගේ තියෙන ෂේප් එක අපි කපා ගන්න යන්නේ මෙන්න මේ විදිහට මම කපපු හાર્ට් ෂේප් එකක් තියෙනවා හරි ඒ හાર્ට් ෂේප් එක තියලා මම දැන් තව ඒ වගේ එකක් කපා ගන්න යන්නේ අපිට මේකේ පෙති 6ක් ඕනේ හරි ඉතින් මම කලින් කපාගෙන ආවා ඒ වගේ හදාගෙන හරි අප බලමු මට චිත්‍ර අඳින්න බෑනේ වැඩි ඉතින් මම කලින් හදාගෙන ආවා හරි අපේ අලුන් නම් ගොඩක් චිත්‍ර අඳින්න පුළුවන් නේද එයන් චිත්‍ර පුළුවන් චිත්‍ර අඳින්න පුළුවන් ලස්සනට අඳින්න පුළුවන් ලස්සනට වත්තේ මට ගේකුයි සරුංගලේකුයි විතරයි අඳින්න පුළුවන් අපේ පාඩම එච්චරයි කියලා හරි ඉතින් ඔන්න ඔය විදිහට කපා ගන්නවා මේ ෂේප් එක දැන් ඔයාලට පේනව නේද අලුනේ දැන් මට වඩා ගොඩක් දක්ෂ යාළුවෝ ඉන්නවා මේ වගේ අත්කම් වලට නේද එන්සිද ඉතින් ඒකින්ද අපේ අලුන්ට ගොඩක් ලේසි මේ වගේ වැඩ ඉතින් අන්දර මාමේ අපිට ඔකට කරන්න පුළුවන් වෙනස්කම් මොනවද ඔව් දැන් මේක මං හાર્ට් ෂේප් එකක්න්නේ කපලා තියෙන්නේ මොකද මට චිත්‍ර අඳින්න බෑ හරි ඉතින් ඔයාලට පුළුවන් ඒක වෙනස් ෂේප් එකක් කරගන්න දැන් මල් පෙත්තක් වගේ හදන්න පුළුවන් නේ ඊට අමතරව ඩයමන්ඩ් ෂේප් එකක් මෙන්න මෙහෙම හඳින්න පුළුවන් ඒ වගේ කැමති විදියට ඔයාලට මේක මොඩිෆයි කරගන්න පුළුවන් මේක මේ මගේ අයිඩියා එක විතරයි මම ඔයාලට පෙන්නන්නේ නේද ඔයාලට කැමති විදියට මේක මොඩිෆයි කරගන්න පුළුවන් හරි ඉතින් ඔන්න ඔය විදියට මං හાર્ට් ෂේප් එක කපා ගත්තාම ඔයාලට ඔයගේ ෂේප් දෙකක් තියෙනවා මේ වගේ අපිට 6ක් ඕන නේද අපි 6ක් ඕන මේ ඉස්සරහ ෂේප් එකට පිටිපස්ස ෂේප් එකට හරි දැන් ඉතින් මම මේ කපා ගත්ත ටිකක් තියෙන හින්දා ඊළඟ පියවරට අපි යන් දැන් ඊළඟ ස්ටෙප් එක විදියට කරන්නේ මේ හાર્ට් ෂේප් එකට අපේ LED එක කනෙක්ට් කරන එක හරි මට පොඩි උදව්වක් දෙන්න පුළුවන්ද ඔයාලට මම මේ LED ටික කපලා දෙනවා මේක පොඩ්ඩක් කොට කරන්න ඕනේ නැත්නම් මේක LED එකේ කකුල් දෙකයිනේ එතකොට ඔය කොයින් සෙල් එකට අපි කනෙක්ට් කරද්දි ඒකේ කකුල් පැටලෙන්න පුළුවන් එකට ඒකින්ද අපි මේ කකුල් පොඩ්ඩක් කොට කරනවා හරි මම මේක කපලා ඔයාලට දෙනවා ඒක මට අලවලා දෙන්න හරි මේ LED එකේ කකුල පොඩ්ඩක් කොට කරනවා ඉතින් දැන් මම මේ LED එක ෂෝට් විදියට කපා ගත්තා කකුල් දෙක කුඩාවට තියෙන ඉතින් මේ කුඩාවට තියෙන කකුල් දෙක දැන් අපිට ඔය කොයින් සෙල් එකට කනෙක්ට් කරන්න ලේසි හරි මේකේ දිග පැත්ත ඔය ප්ලස් මාක් එක තියෙන පැත්තට සම්බන්ධ කරලා පොඩ පැත්ත අනිත් පැත්තට සම්බන්ධ කරන්න. අපි බලමු මේ LED එක වැඩ කරනවද කියලා. හරි. කකුල් දෙක මාරු කරලා වැඩ කරන්නේ නැහැ නේද? නෑ. ඒ මොකද LED එකේ කරන්ට් එක ගලාගෙන යන්නේ එක පැත්තකට විතරයි. හරි? ඒ කියන්නේ ධනාග්‍රේ නම් ඍණාග්‍රේ නම් එහෙම විතරයි. අනිත් පැත්තට ඒක වැඩ කරන්නේ නැහැ. හැබැයි අනිත් පැත්තට වැඩ කරන devices උත් තියෙනවා. මෝටර්ස් දෙපැත්තටම කරන්ට් එක වැඩ කරනවා. හරි? හරි. දැන් අපි ඒක ටෙක් කරලා බලුවා නේද? වැඩ කරනවා නේද? හරි. දැන් අපි ඒක මේ පෙඩල් එක අලව ගමු. හරි? पेटल के अलवादी वाट दिए मेन मे पेटल के अलग ना मेक दिखट इसल नमागा मेन मे विदीट अरे मेम गता मे विदीट दर्चे मेन मे सैड अलवगा अब एलईडी अंतिम पेट मेन अलवगा अन्न वर्किंग बोर्ड तीयागन करना अरे दी पोडा कुटर वे याटर वे अलवगा अरे කැලවරට වෙන්න හાર્ට් එකේ ආන්න හරි කෝ දෙන්න බලන්න හරියට හරි හරි දැන් අපි මොකද්ද මේ කරගත්තේ මේ LED එක මේ හાર્ට් ෂේප් එකේ අලව ගත්තා නේද හાર્ට් ෂේප් එකේ අලව ගත්තාම අපිට මේක කෙලිම කනෙක්ට් කරන්න පුළුවන් අපේ කොයින් සෙල් එකට නේද හරි අපි දැන් බලමුද එක කනෙක්ට් කරලා වැඩ කරනවද කියලා හරි මේක හැම වෙලෙම මේ කකුල් දෙක පොඩ්ඩක් ලං කරන්න ඕනේ නැත්නම් මේක වැටෙන්න බලනවා වේමට. හරි. සම්බන්ධ කරන්න බලන්න. මේ LED එකෙන් මෙහෙම අල්ලගෙන සම්බන්ධ කරන්න. අන්න LED එකෙන් අල්ලලා තද කරන්න අන්න හරි. හරි නේද? හරි. හරි මේ තමයි අපේ first petal එක. ඒ වගේ අපි තුනක් හදා ගන්නවා උඩේකට. නේද? හරි. දැන් මම ගෙනල්ලා තියෙනවා multi color LED, white color LED, yellow color LED. හරි? අපි ඒ ටික ටග් ගාලා මේකේ අලව ගමු. නෙගටිව් සයිඩ් එක පිටිපස්සට දාලා ඔන්නෝම අලව ගත්තා හරි ඒක දාන්න ඔව් අපි දැන් මේකට දැම්මනේ මෙහෙම හරි මේක මෙහෙම අතින් අල්ලගෙන LED එක ඔන්නෝම ඈත් කරලා දා හරි ඒ වගේ දාන්න බලන්න මේක අනිත් එකට දාන්න අන්න හරි ඒකට දාන්න බලන්න කොමෙන් හරි ඉතින් දැන් මං හදාගත්ත මේ වගේ LEDs ගෙනල්ලා තියෙනවා හරි අපි කලර්ස් දෙකකින් අපි දාමු උඩ LED එක අපි රතු පාටින් හදමු නේද? මේ විදියට එකක් දැම්මා. හරි හොඳට සම්බන්ධ කරන්න ඕනේ නැත්නම් මේක ගැලවෙනවනේ. ඔව්. ඊට පස්සේ තව දෙකක් මෙහෙම දෙපැත්තෙන් දානවා. හරි.
Bye. Then we're gonna settle in it.